Hello friends, අද කරන්න යන්නේ අපි මහඋඩ් දෙමන් දෙවිර. ඕකත් එක්ක මම ඩීල් එකක් ගැහුවා. ඌ ඩීල් එක විදියට නෙමෙයි කරේ. මං ඌට ධනය දෙනවා කිව්වා මට කෑල්ල සෙට් කරලා දෙන්න කියලා. ඌ මට කෑල්ල සෙට් කරලා දුන්නෙත් නෑ අන්තිමට. හරිද? ඒක හින්දා දැන් මං ඒකේ පලිය ගන්න යන්නේ. ඌ ඉවර කරලා දාන්න. හරිද? දැන් ඔයාලට පේනවද නෑ පස් කුට්ටියක් උඩ ඉන්නේ. ඒක යට පොරවක් තියෙනවා. හරිද? ඒක ඇතුලේ මල් වාස් වගේ සීන් එකක් තියෙනවා. ඒව ඇතුලේ කොයින් තියෙනවා. බෝ මං ගැහුවා එක සැරේ ඇසුරි කරන එකකින්. මේක කොහෙද? ඒව ඇතුලට ගිහිල්ලා ඒව කඩලා ගන්න ඕනේ. මට ඔය මහලු දානට අහුනොත් එහෙම මරා කනවා. මරනවා මුන් කොහොමද? ඌ මම එනවා කියලා දැනගෙන උගුල් අටවන කල් තියා. මේ පේනව නේද ගෝලියොත් අරගෙන වැඩට මං ඉවරයක් කරා. ඉතින් ලේසියෙන් ඉවර වෙන මේ මවුන් වගේ දක්ෂයෙක්. ඉන්නකෝ මං මේ හිච්ච බැච්චුන්ව ඉවරයක් කරලා දාන්න. මේ ගෝලියොද මේ හිච්ච බැච්චුද? ඔයා තාම වීඩියෝ එක ලයික් කරේ නෑ. ඔය පහතේ ලයික් බටන් එක ඔබාගෙන යන්න. අමතක කරන්න එපා. ඔයාලා තාම වීඩියෝ සබ්ස්ක්‍රයිබ් කරා නෑනේ. ඔය පහත තියෙන බටන් එක ඩටෝන් ගාලා එකක් ඔබාගෙන යන්න. සබ්ස්ක්‍රයිබ් 50 වුණ ගමන් මං ලයිව් වෙනවා. ඔයාලා ඉස්සර මොන ගේම් එකද මං ප්ලේ කරන්න ඕනේ කියලා කමෙන්ට් එකකුත් දාගෙන යන්න. මේ දැක්කනේ මේ වගේ සන්නස් තියෙන සමහර වෙලාවල් වල. අද නම් මං මහලු දැවැන්ත ඉවරයක් කරනවා. අම්මෝ බීම් තියෙනව නේද ඔය ගෝලයෝ? හැම තැනම වැහි වැහැලා. හරි. තව ටිකයි. මම ඉවරයක් වුණා කියලා අපි සැලෙන්නේ නෑ. තව චාන්ස් තියෙනවා. මම යනවා. හම්බ මට හෙම්බිරිසා ෆ්‍රෙන්ඩ්ස්. ඌ ඉවරයක් කරනවාමයි. හරි. මං කිව්වා සන්නස් තියෙනවා කියලා. මේ තියෙන සන්නස්. ඒව ගන්න ඕනේ අනිවාර්යෙන්ම. නැත්තම් මෙහෙම මට ලෙවල් අප් කරන්න බෑ ඉස්සරහට. අම්බෝ. මේ උන්ට දුරට පේන්නේ නෑ. උන් මොලේ නෑනේ. උන්ට දුර පේන්නේ නෑ. හරිද? මහවුලු දැවැන්තයා වැඩක් නෑ. මොලයක් නෑ මහවුලු දැවැන්තයාට. ඔන්න අපි මහවුලු දැවැන්තයාගේ ගේ බංගලාවට ආවා. බංගලාවට කියන්නේ බංකරේට. හරි අපි දැන් යන්. ඔන්න මහවුලු දැවැන්තයා. බුදු අම්බෝ. ඒ අම්බෝ. මුගේ හෙල්ත් එක භාගයක් වුණාට පස්සේ මුට සුපර් පවර් එකක් තියෙනවා. හරිද? මු පට්ටට ස්පීඩ් වෙනවා. එක පාටම නිකන් සුපර්මෑන් නෑ යකා වැහෙනවා වගේ වෙනවා. හරිද? මට අම්බේ මුට මල පැනලාද කොහෙද? මුට මල පැන්නොත් එහෙම මම ඉවරයි. අය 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 යන්න යන්න යන්න. බුදු අම්බෝ. මෙන්න මෙයාට මල පැනලා. කොයි තාම නෑනේ මෙයාට මල පැනලා. මං දැන් මල පයින්නම ඕනේ. පැනේ නැත්තම් මට පයින්නවා නැත්තම් මල. අන්න දැන් තමයි අර මල පැන්නේ. ඕන් දැක්කනේ ඕන් දැන් ස්පීඩ් වෙනවා ඈ. බුදු අම්බේ. ඔයා කොච්චර ස්පීඩ් වුණත් වැඩක් නෑ. මං ඔය ඉවරයක් කරනක ඉවරයක් කරනවා. අම්බෝ හින්දි සාපත් තියෙන මට අම්බේ හැච්චුම ගන්නවා. හැච්චුම අර ටික මූ මට ගහලා තිබ්බත් ඉවරයි. හරි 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 ඉවරයි. මහලු දැවැන්ත ඉවරයි. ඊසි ගේම් මට මේක. දැක්කනේ. අද ගේම් ප්ලේ එක හොඳයි නම් ලයික් එකක් දාගෙන අමතක කරන්න එපා.